ඉතින් කොහොමද යාළුවනේ? ඔයාලත් කල්පනා කර කර හිටියේ WhatsApp කොහොමද කම්පියුටර් වාත නොවී ඉන්ස්ටෝල් කරගන්නේ කියලාද? ඉතින් මං අද මේ වීඩියෝ එකෙන් කියලා දෙනවා සුපිරිම සුපිරි විදිහ. ඉතින් මේකෙන් ඔයාලට පුළුවන් ඉක්මනට WhatsApp ඔයාලගේ කම්පියුටර් එකට නැත්නම් PC එකට නැත්නම් ලැප් එකට ඉක්මනට ඉන්ස්ටෝල් කරගන්න. ඉතින් අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ඒ දේ ගැන. ඉතින් අනිවාර්යයෙන් වීඩියෝ එක ලයික් එකක් දාලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඔයාලා මුලින්ම කරන්න ඕනේ යාළුවනේ Microsoft Store එක ඕපන් කරගන්න. හරි, ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන මේ උඩ account කියලා ඉවර සෙක්ෂන් එකක් තියෙනවා. ඉතින් එතන sign in කියලා එන එක ක්ලික් කරන්න. ඉතින් ඊට පස්සේ මෙතන ඔයාලා මට account එකක් තියෙන නිසා මගේ account එක පෙන්නනවා. ඒත් මං account එකක් ඔයාලට හදන විදිහ කියලා දෙන්න ඕන නිසා Microsoft account කියන එක ක්ලික් කරනවා. ඉතින් මම මෙතන create one කියන එක ක්ලික් කරනවා. ඉතින් මම මෙතන දානවා, ඒ කියන්නේ මට එන්න ඕන Gmail එක. ඉතින් මම මෙතන දානවා sagni5@outlook.com වගේ. ඉතින් ඔයාලා කැමති එක මෙතන තියෙන next කරන්න. මම මෙතන next කරනවා guys. ඉතින් ඔයාලට මෙතන එන පාස්වර්ඩ් එකක් දෙන්න. ඉතින් ඔයාලා සිම්පල් කැපිටල් අකුරු දාලා ඉවරලා හොඳ ස්ට්‍රොං පාස්වර්ඩ් එකක් මෙතන දෙන්න. ඉතින් මෙතන ඔයාලට එනවා ඔයාලගේ නම එහෙම ඇතුළත් කරන්න. ඉතින් මම මෙතන ෆස්ට් නේම් ලාස්ට් නේම් මේ ටික ඔක්කොම දෙනවා. ඉතින් මෙතන ඔයාලගේ බර්ත් එක දාන්න වෙනවා. ඉතින් ඔයා 18ට අඩු කෙනෙක් නම් මෙතන 18ට වැඩි වයසක් අනිවාර්යෙන් දෙන්න. ඊට පස්සේ මෙතෙන් එනවා I am not robot කියලා ඉවරලා, සිලෙක්ට් කරන්න ඒ වගේ. ඉතින් මම මේක ඉක්මනට බලලා සිලෙක්ට් කරගන්නවා. හරි යාළුවනේ, මට මෙතන සක්සස්ෆුල් කියලා මැසේජ් එකක් ආවා. ඒ කියන්නේ මගේ ඇකවුන්ට් එක හැදිලා දැන් තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා මෙතන උඩ බලුවහම අපේ ඇකවුන්ට් එක පේනවා. ඉතින් ඊට පස්සේ මම මෙතන මේ සර්ච් බාර් එක ටයිප් කරනවා WhatsApp කියලා. ඉතින් ඔයාලට පේනවා මෙතන මේ ඉන්ස්ටෝල් කියලා ඉවරලා, ඒක ක්ලික් කරන්න ඔයාලා. ඉතින් මේක ටික වෙලාවක් යද්දි ඔයාලා කම්පියුටර් එකේ ඩවුන්ලෝඩ් වෙනවා. ඉතින් මෙතන අපිට තව ටිකක් පල්ලෙහාට ගියොත් එහෙම Instagram, Telegram, Netflix, TikTok වැනි ඒවාත් අපිට මේ කම්පියුටර් ඩවුන්ලෝඩ් කරවන්න පුළුවන් මේ Microsoft Store එක හරහා. ඉතින් ඒක ඩවුන්ලෝඩ් වුණාට පස්සේ ඔයාලට එනවා මෙතන ඕපන් කියලා එකක්. ඉතින් ඒක ක්ලික් කරන්න. ඉතින් මේ විදිහට තමයි යාළුවනේ WhatsApp අපේ කම්පියුටර් එකට පහසුවෙන්ම ඉන්ස්ටෝල් කරගන්න තියෙන එකම විදිය. මොකද මේකට අපි වෙන වෙන වෙබ්සයිට් පාවිච්චි කරලා කරලා සමහරක් ඒවා ඔෆිෂියල් අපිට ගන්න බෑ. ඉතින් ඒ වගේ ප්‍රශ්න නිසා මේක අපිට තියෙන හොඳම විදිය. ඉතින් ඔයාලා මේ වීඩියෝ එක හරි ඉගෙන ගත්තා නම් අනිවාර්යෙන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා වීඩියෝ එක ලයික් එකකුත් දාලා එකතු වෙන්න මේ ඉස්සරහට.